හංගුක් මල් විත් උපේක්ෂා YouTube channel එකේ අද මං ඔයාලට කියලා දෙන්න යන්නේ කොරියානු ජාතිකයන් කොහොමද එයාලගේ පවුලේ සාමාජිකයන්ව හඳුන්වන්නේ කියලා. කජොක්. කජොක් කියලා කියන්නේ පවුල කියන අර්ථය. කජොක් පවුල. අබොජි. අබොජි තාත්තා. ඔමොනි. ඔමොනි අම්මා. හරාබොජි. හරාබොජි සීයා. හල්මොනි. හල්මොනි ආච්චි. ඔප්පා. ඔප්පා හියොන්. හියොන්. ඔප්පා හියොන් කියන මේ වචන දෙකෙන්ම කියවෙන්නේ අයියා කියන අර්ථය. ඔන්නි. ඔන්නි නූනා. නූනා. ඔන්නි නූනා කියන මේ වචන දෙකෙන්ම කියවෙන්නේ අක්කා කියන අර්ථය. ඒ කියන්නේ වැඩිමල් සහෝදරියට ආමන්ත්‍රණය කරන විදිය. නම් තොන්සෙන්. නම් තොන්සෙන් කියන්නේ මල්ලි, බාල සහෝදරයා. යොදොන්සෙන්. යොදොන්සෙන් කියන්නේ නංගි, බාල සහෝදරිය. අනේ. අනේ බිරිඳ. කොරියානු ජාතිකයන් තමන්ගේ බිරිඳට කියන්නේ අනේ කියලා. නම්ප්‍යොන්. නම්ප්‍යොන් ස්වාමි පුරුෂයා. මේ තමයි කොරියානු ජාතිකයන් එයාලගේ පවුලේ සාමාජිකයන්ව කොරියානු භාෂාවෙන් හඳුන්වන විදිහ. ඉතින් මේ වීඩියෝ එක මං හිතනවා ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් තවත් වීඩියෝ එකක් එක්ක මම ඉක්මනටම එන්නම්. මතක ඇතුව මගේ YouTube channel එක subscribe කරලා මේ වීඩියෝ එකට like එකකුත් දාන්න..